මං තනි වෙලා. මට මගේ කියලා කවුරුත් නෑ. දුක සතුට බෙදාගන්න කෙනෙක් නැහැ. ජීවිතේ ලොකු හිස්කමක් දැනෙනවා. මං දන්න කියන හැමෝම අනිත් අය එක්ක හොඳින් ඉන්නවා. ඇයි මට විතරක් මෙහෙම වුනේ? අන්න එහෙම හිතන හැමෝම වෙනුවෙන් දෙයක් කියන්න හිතුවා. කෙනෙක් මෙහෙම හිතනවා කියන්නේ ඒ කෙනා දැනටමත් යම් මානසික පීඩනයකින් ඉන්නවා කියන එක. ඒත් මේක බොරු දේවල් කියලා එයාලව මොටිවේට් කරන්න හදන උත්සාහයක් නම් නෙවෙයි. ඉපදෙන්න තනියම නම් මැරෙන්න තනියම නම් ජීවත් වෙන්න විතරක් ඇයි තව මිනිස්සු කියලා කිව්වට ඒකට ෆේස් කරන්න මේ ඇත්ත තේරුම් ගන්න සෑහෙන්න අමාරුයි. මෙහෙම හිතන්නකෝ, ඇත්තටම ඔයාට කවුරුත්ම නෑ කියලා. ඉතින් මං අදහන ගැඹුරින් විශ්වාස කරන දහමට අනුව නම් අවසානයේ බැඳීම් කියන්නෙම දුකක්. ළඟ ඉන්න කෙනෙක් ඈත් වන හැම මොහොතකම අපි දුකට පත් වෙනවා. මානසිකව වැටෙනවා. මේ කියන දුක පීඩනය දරා ගන්න මිනිස්සු හිත ඇතුලෙන් ලොකු සටනක් කරනවා. ඔයාලත් ඒකත් විඳලා ඇති. හැබැයි දැන් ඔයාට නැති වෙන්න කෙනෙක් නැහැ. ඒ කියන්නේ ඔයා බැඳීම් වලින් නිදහස් මනුස්සයෙක්. ඉතින් ඔයා දැනටමත් අනිත් අයට කරන්න ගොඩක් අමාරු කඩඉමක් ලේසියෙන්ම පැනලා ඉවරයි. ඇත්තටම හිතලා බැලුවොත් ඔයා අනිත් අයට වඩා වාසනාවන්තයි. බැඳීම් නිසා දවසින් දවස දුකට පත්වන මිනිස්සු අතරේ ඔයා හරි නිදහස් මනුස්සයෙක්. දැන් ඔයාට තියෙන්නේ මේ තනිකම පාළුව නැති කරගන්න ක්‍රමයක් හොයාගන්න එක විතරයි. ලොකු ලොකු දේවල් ඕන නැහැ. සතුටින් අවදි වෙන්න. තමන් කරන වැඩේ ආසාවෙන් උනන්දුවෙන් කරන්න. මෙහෙම දවස ගෙවෙද්දී අපිට විවේකයක් හම්බ වෙනවා. අන්න ඒ වෙලාවට තමයි අපි මේ කතා කරන තනිකම පාළුව දැනෙන්නේ. ඉතින් ඒ වෙලාවට අපිට පුළුවන් එළියට ගිහිල්ලා පරිසරය දිහා බලන්න. අහස දිහා බලාගෙන ඉන්න. ගස්වැල් වලට සාත්තු කරන්න. එහෙමත් නැත්නම් නිදහස් තැනකට ගිහිල්ලා ඔයා ආස සින්දුවක් අහන්න. සරලව කියනව නම් ඔයාගේ හිත ආස දෙයක් ඔයා කරන්න. එතකොට තනිකමක් දැනෙන්න තරම් හිස් තැනක් ඔයාගේ හිතේ නැති වෙයි. මේ තනිකම නැති වෙන්න මහා ලොකු දේවල් ඕන වෙන්නේ නැහැ. ඔයා හිතන්නේවත් නැති පුංචි දෙයක් නිසා ඔයාට ලොකු මානසික නිදහසක් අත්විඳින්න පුළුවන්. අන්න ඒ නිසා වෙන්න ඇති ගොඩක් මිනිස්සු සින්දු අහන්න, මුහුද දිහා, තරු දිහා බලාගෙන ඉන්න, සත්තු, ගස්වැල් එක්ක කාලය ගත කරන්න ඇබ්බැහි වෙලා ඉන්නේ. ඉතින් කාටත් නැති නිදහසක් ලැබිලා තියෙන ඔයා දුක් වෙන පසුතැවිලි වෙන වෙලාව මේ දේවල් විඳින්න පාවිච්චි කරන්න. ඔයාටම දවසක තේරෙයි ඔයා වාසනාවන්ත කෙනෙක් කියලා. Good luck.